මට මතක හැටියට මම මේක ගැන මීට කලිනුත් කතා කරලා තියෙනවා. බොබින් නයින්ට වැඩ කරන්නේ නැතුව ගියාම කොහොමද ජෙස් කරගන්නේ කියලා වෙනම වීඩියෝ එකක් තියෙනවා. ඒකත් බලන්න. මේ වෙලාවේ මේ අපේ හාමිනේ බොබින් නයින්ට වෙන්නේ නූල් වගේක් ඉර කරගෙන මම ඉතින් මේක ගලවන ගමන් මේකත් ආයෙ පාරක් පෙන්වන්න ඕනි කියලා හිතුවා. වීඩියෝ එක යම්කිසි අපහැදිලි බවක් තියෙන්න පුළුවන් සමහරක් විට මොකද මගේ ෆෝන් එක කැඩිලා. ඉතින් මේ පරණ වෙන පොඩි ෆෝන් එකකින් තමයි මේක වීඩියෝ කරන්නේ. සමහරක් විට පැහැදිලි බවේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. නමුත් අවශ්‍ය දේවල් ටික පේන නිසා මේක ප්‍රමාණවත් කියලා හිතනවා. ඉතින් පේන වැඩි සමහරක් විට ඔබට මෙතන මේ මේ නූල් ටිකක් ඉල වෙලා තියෙනවා. මේක මොනවාම ඔතා ගන්න බෑ. ඉතින් මම ඒක යවදත්තේට පත් කරගන්නේ කොහොමද කියලා පෙන්වන්නම්. කටහඬේ යම් කිසි වෙනසකුත් දැනෙනවා ඇති. මොකද කටේ රස බුලත් ටිකක් තියෙනවා. ඒකින්ද කටහඬත් පොඩ්ඩක් වෙනස් වෙලා ඇහෙනවා ඇති. අපි බලමු කොහොමද නූල් කෑලි ඉර වෙලා බොබින් වයින්ඩරේ වැඩ කරන්නේ නැතුව ගියාම බොබින් වයින්ඩරේ හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම හෙඩ් එක උස්ස ගන්න. ඊට පස්සේ මල්ලි ස්ක්‍රූ පිනක් කරන් මේක මෙහෙම කරකවන්න පුළුවන් නම් කරකවලා බලන්න. සමහරකට කරකවන්න බැරි වෙලාවලුත් තියෙනවා. ඒ වෙලාවට පොඩ්ඩක් මේ කොටස් වලට මෙතන මේ කැරකින තැන් වල තෙල් චුට්ටක් දාලා අඬුවෙන් මෙහෙම අල්ලලා දැන් නම් එච්චර තද වෙනා නැහැ. අමාරුට මේක අමාරු වෙනවා, තද වෙනවා, තියෙනවා මෙහෙම. අඬුවෙන් අල්ලලා මෙහෙම උඩට පොඩ්ඩක් කරකව ගන්න. කරකවුවහම පේනවා ඇනේ. ඊට පස්සේ මේ ඇනේ බුරුල් කරන්න. ටිකක් බුරුල් කරලා මේක එළියට ඇද්දාම ඔයාලට පුළුවන් මේක එළියට ගන්න. ඊට පස්සේ ඒක පැත්තකින් තියලා මේ කූර මේ පැත්තට තල්ලු කරන්න. තල්ලු කරලා දැන් පේනවා ඇති ඔබට මේ තියෙන නූල් ටික. මේක වෙන්නේ මේ අපරීක්ෂාකාරී විදියට මෙතන බොබින් තියාගත්තාම තමයි මේ වැඩේ වෙන්නේ. හෝ නූල් කෝන් එකේ ඉඳන් අමතරව දාලා තියෙන නූල් කෝන් එකේ එන නූල් නිසා තමයි මේක වෙන්නේ. ඒ කියන්නේ ඉතින් මහාන කෙනාගේ වරද නිසාම තමයි වෙන්නේ. ඊට පස්සේ බලන්න මෙතන තව තියෙන්න පුළුවන් පරණ නූල් කෑලි මේ මෙතන තියෙන්න පුළුවන් කළු පාට වෙලා දුඹුරු පාට වෙලා පේන්නේ. ඒවත් කපන්න මේ තියෙනවා. මේ තියෙනවා. ඒකත් අයින් කරන්න. ඊට පස්සේ නැවතත් කූර දාන්න කලින් බලා ගන්න මේ කූරේ තියෙන කට් එකක් මේ වටේම රවුම් එක තැනක් තියෙනවා මේ ඇනේ රද කරන්න පොඩි කට් එකක්. මං හිතන්නේ පේනවා ඇති. මගේ ෆෝන් එකේ නම් මේක හොඳට පේනවා. මේකේ නම් මං හිතන්නේ ඒකේ කමන්නේ. ඒකේ තියෙන කට් එකක්. ඒ කට් එක බලන්න. බලලා ඒ කට් එක තියෙන පැත්ත මතක තියාගෙන නැවතත් තිබුණ විදිහට මේ කූර සම්පූර්ණයෙන්ම ඇතුළට තල්ලු කරලා ඊට පස්සේ මේක ඉතින් ගලෝප එකේ තියෙන දූවිලි ටිකක් බ්‍රෂ් එකකින් පිරලා දාන්න. මට දැන් බ්‍රෂ් එක ගන්න යන්න කම්මැලි. ඕම තියෙන කුණු ටිකක් මේක සුද්ධ කරන්න. බ්‍රෂ් එක හම්බුණා. අපි නෝනගෙනත් දුන්නා. ඊට පස්සේ ඔකෙන් බ්‍රෂ් කරලා මෙතනත් ඉතින් බ්‍රෂ් කරගන්න. තියෙන කුණු ටික ඕවා සුද්ධ කරන්නෙත් නැහැ. කවදාවත් මහනවා විතරයිනේ. මේවත් හොඳට සුද්ධ කරගන්න. ඒවා සුද්ධ කරගෙන අර බලාගත්තනේ කට් එක. ඒ කට් එක මෙහෙම තමන්ගේ පැත්තට ඉන්න විදිහට තියලා ඇනෙත් තමන්ගේ පැත්තට ඉන්න විදිහට තියලා නැවතත් මේක ඇතුළට දැල්ලු කරලා ආයෙ චුට්ටක් කරලා එළියට ඇදලා කට් එක කෙලින තියෙන කියලා සැකහැර දැනගෙන මේක හොඳට තද කරන්න. ඊට පස්සේ මේකේ වැඩ කරන තැන් ටිකට ඒ කියන්නේ මෙතනට මේ තිදුරක් තියෙනවා. ඒකට මෙතෙන්ට සහ මෙතෙන්ට නිකන් තියෙන එකේ මෙතෙන්ටත් බිඳුවක් දාන්න මලකට කනවා. ඒකත් පාවිච්චි කරනවනේ. තෙල් ටිකක් දාන්න. එතකොට මේක නිදහසේ කැරකිනවා. රයිට්. එතකොට තව එකක් තියෙනවා. සමහරක් අය අහනවා දැන් මේක ගැන මම වීඩියෝ කරලා තියෙනවා. මේ අමතරව වීඩියෝ එකක් කරන්නේ. බොබින් එක දාලා මෙහෙම ඉස්සරහට අල්ලු කරත් නූල් එතෙන්නේ නැහැ කියනවා. එතකොට බලන්න බෙල්ට් එක බුරුල්ද කියලා. බෙල්ට් එක බුරුල් නම් බෙල්ට් එක ඇඩ්ජස්ට් කරන මේ මෝටරේ ඇඩ්ජස්ට් කරන පහළට ගන්න පුළුවන් නට් දෙක තියෙනවා. ඒ ගැන වීඩියෝ එකක් තියෙනවා. ඒක බලන්න. මට දැන් ආයෙත් ගිහලා ඒක පෙන්නන්න බෑ. අර වීඩියෝ එක බලන්න. ඒ විදිහට බෙල්ට් එක ඇඩ්ජස්ට් කරගත්තාම සමහරක් වෙලාවට මේ ඉස්සරහට තල්ලු කරාමත් එතෙන් නැති ප්‍රශ්නේ හරි යනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් බෙල්ට් එක ඇඩ්ජස්ට් කරලා ඉවරලා මෙන්න මේ ඇනේ සහ මෙන්න මේ ඇනේ බුරුල් කරලා
වයින්ඩර් එක ඉස්සරහට තල්ලු කරන්න. ඉස්සරහට තල්ලු කරපුවාම බෙල්ට් එකට වයින්ඩර් එක ලං වෙනවා. අර අපි ගලවපු රෝදේ බෙල්ට් එකට ලං වෙලා නූල් එතෙනවා. එහෙම කරගන්න පුළුවන් එතෙන්නේ නැත්තම්. ඊට පස්සේ තමයි අනිත් කාරණාව. බොබින් එක ඔතපුවාම සම්පූර්ණයෙන්ම එතිලා තවත් එතිලා මේක වටෙත් එතිලා මේක අස්සේ ගිහලා නූල් හිර වෙනවා. ඒකට හේතුව තමයි මෙන්න මේ කොටස. මේ තියෙන්නේ මේ තාඩු කෑල්ලක් වගේ දිව වගේ මේ අස්සට යන කෑල්ල. ගොඩක් කටි මේකට දිව කියලා කියන්නේ. වයින්ඩරේ දිව බොබින් එක තද වෙන දිව කියලා කියනවා. මේක ඇවිල්ලා මේ වයින්ඩරේ බොබින් ගාඩ් එක මේකේ තමයි ලිමිට් කරන්නේ. අපිට පුළුවන් මේ ඇනේ පහළට තද කරලා මේ ඇනේ පහළට තද කරනකොට බොබින් එකට එතන නූල් එතන ප්‍රමාණය වැඩි වෙනවා. මේක බුල් කරන්න අඩු වෙනවා. අපිට පුළුවන් බොබින් එකක් දාලා ඔතන ගමන් මේ නූල් එතන ප්‍රමාණය ඇඩ්ජස්ට් කරන්න මේක පහතට තද කරනකොට එතන ප්‍රමාණය වැඩි වෙනවා. ඇනේ බුල් කරනකොට එතන ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් බොබින් එකේ 3 කාලක් විතර එතන විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න ඒක කරන්නේ අපි නිවැරදි විදිහට නූල මෙහෙම දාලා මෙතනින් නූල ටෙන්ෂන් එක අස්සෙන් දාන්න ඕනේ. ගොඩක් අය මේක කරන්නේ නැහැ. සහ මෙහෙම අදිනකොට ඒකාකාරීව එන විදිහට සහ තදර තියෙන්න ඕන. ඔන්න බලන්න සද්දෙත් ඇහෙයි ඔයගලන්ට. හොඳට අහන් ඉන්න. එනවා. ඔන්නෝම සද්ද එනවා. හොඳට තදයි. නමුත් නූල කැඩෙන්නේ නැහැ. ඒකාකාරී වෙනවා. වැඩිපුර නූල අදින්න බෑ. අපේ නෝන බයිනවා නූල් නාස්ති කරනවා කියලා. ඊට පස්සේ බොබින් වයින්ඩරේට ඔතලා අහල පහල ගෙවල් වල සද්ද ඇහෙනවා. ඒව ගණන් ගන්න එපා. ගෙවල් වල තරමට කතා කරන්න ඕනි කියලා දන්නේ නැති කට්ටිය, ටීවී දාන කට්ටිය, රේඩියෝ දාන කට්ටිය අපේ පැත්තේ ඉන්න සමහර ඕගොල්ලන්ගේ වල පැත්තෙත් ඇති. තේරෙන්නේ නැහැ. ඊට පස්සේ වයින්ඩර් එකට අපි නූල වැමුණුවා. මෙහෙම කරලා ඉස්සරහට දැම්මා. දාලා අපි පාගෙනවා. බොබ් මැෂින් එකේ මහන වෙලාවට නූල් ඔතනවා නම් මහන ගමන් දෙවෙනි නූල් පන්දුව බොබින් එකට ඔතනවා නම් ගැටලුවක් නැහැ. එතකොට ඔටෝමැටිකලි තියලා ඔෆ් වෙන්න දාන්න පුළුවන්. එහෙම නැතුව අපි නවත්තලා කරනවා නම් අනිවාර්යෙන් ෆුට් එක උස්ස ගන්න. ෂටල් එක සහ බොබින් එක මැෂින් එක ඇතුලේ තියෙනවා නම් ඒක අයින් කරන්න. අයින් කරලා මැෂින් එක පාගලා නූල් ඔතනවා. දැක්කද? බොබින් එක 3 කාලකට වඩා චුට්ටක් එතෙනකොට ඕෆ් වුණා. මේක තමයි හරි ප්‍රමාණය. අනවශ්‍ය විදිහට කටගාඩු බොබින් ඔතා ගත්තාම මහනකොට මුල් හරියේදී නූල් එක තදට එනවා, බුරුලට එනවා. ඉතින් ලස්සනට වහ ගන්න පුළුවන් 3 කාලක් බොබින් එක ඔතා ගන්න. එතකොට පිරිසිදුව එකම ටෙන්ෂන් එකෙන් ලස්සනට මහන්න පුළුවන්. අනිත් එක තමයි කෑලි ඔතලා තියෙනකොට පරණ නූල් කෑල්ල අපරාධි කියලා ඒ කුඩිම ඔතන්න එපා. කවදාවත් ඒ යට තියෙන නූල් කෑල්ල පාවිච්චි කරන්නෙත් නැහැ. බොබින් එකෙන් නූල හරියට එන්නෙත් නැහැ. ඒ හින්දා කෑලි ඔතන්න එපා. බොබින් ඔතන වෙලාවට තියෙන බොබින් එකේ තියෙන පරණ නූල් කෑල්ල අයින් කරලා අලුතෙන් ඔතන්න. අනිත් එක තමයි මම වීඩියෝ වල කියලා තියෙනවා ඒ සම්බන්ධ වීඩියෝ වල බොබින් එක දානකොට ෂටල් එකට ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට දාන්න. ඉතින් වයින්ඩර් සම්බන්ධව තව මොනවද කියන්න තියෙන්නේ අමතක වෙච්ච. රයිට්. තව එකක් තියෙනවා. ඒක තමයි මේ වයින්ඩරේ හදන්නම් බැරි විදිහට සවුත් වුණොත්. වයින්ඩර් එක හදන්නම බැරි විදිහට සවුත් වෙනවා. එතකොට මොකද කරන්නේ? මේක අටෝ කොල කැලික ගහ ඔතන්න try කරන්න එපා. එතකොට හරියට එතෙන්නේ නැහැ. අපිට පුළුවන් අලුතෙන් බොබින් වයින්ඩර් එකක් අරගෙන මේ තියෙන මේ ඔතපු බොබින් එක මෙන්න මේ ගාඩ උත ගත්තාම කිසිම කචල් එකක් නැතුව වැඩ කරන්න පුළුවන්. බොබින් වයින්ඩර් එකක් කඩෙන් ගන්නකොට වයින්ඩර් වර්ග දෙකක් තියෙනවා. එකක් තියෙනවා බොහෝම ලාභයි. දැන් අපි බොහෝම ලාභෙත්නේ හොයන්නේ. ඒතකොට ගිහිල් වෙලා මහරගම හරි පිටකොටුවේ හරි කොහේ හරි ඇවිදලි වෙලා සල්ලි දීලා ගන්න තියෙන ලාභම එකාගේ කුණුම කොට. එහෙම ගන්න එපා. දැන් රුපියල් 250කට විතරක් මේ වගේ වයින්ඩර් එකක් ගන්න පුළුවන්. දැක්ක ගමන් තේරෙනවා ඕන හරකෙට්ට ඒකේ තියෙන තහඩුව බොහොම බාලයි. බලපුවාම ඒක දැක්ක ගමන් තේරෙනවා මේක මේ ලාභෙට දෙන නිකන් බෙල එක කෑල්ලක් කියලා. මේක ඔහෙන් නැමෙනවා. මේ ස්ක්‍රීන් එක නිකන් ස්ක්‍රීන් එකක නට් එක බැලුවම පේන මේ ටෙන්ෂන් ඩිස් අවුත්තුයි බලපුවාම පේනවා. අපිට ඉතින් ඒතරම අපි ලද්ද පොළඳ නැහනේ. මේ බඩුවක් දැක්කහම මේක බාලයි කියලා තේරුම් ගන්න. බාල ඒවා ගන්න එපා. ඒතකොට ඒ දීලා ගෙනාවට හරියට බොබින් එක අපිට උතා ගන්න බැරුව යනවා. අනිත් කාරණාව තමයි ඒ ගොඩක් බාල බොබින් වයින්ඩර් වල මෙතන පේනවත් දන්නේ නැහැ මේ ෆෝන් එකේ ක්වොලිටි එක
රූප හරියට වෙනවද මේ මේකේ මේ බොබින් එක තද කරගන්න ස්ප්‍රින් එකක් තියෙනවා. ස්ප්‍රින් එකක් තියෙනවා. මේ ස්ප්‍රින් එක තියෙන ටයිප් එකක් ගන්න. අරකට වැඩි රුපියල් 200ක් විතර ගණන් වැඩි. ඒ ස්ප්‍රින් එක තියෙන ටයිප් එකේ තමයි හරියට බොබින් එක එතෙන්නේ. නැත්නම් අර මේ දෙකට මැද්දෙන් පල්ලා තියෙන බාල වයින්ඩර් වලදී වෙන්නේ එක එක බොබින් අපි පාවිච්චි කරනවානේ. අර කඩෙන් එකක් ගන්නවා මේ කඩෙන් එකක් ගන්නවා තව කඩෙන් තව එකක් ගන්නවා අර උට අර රුපියල් 5ක් අඩුයි කියලා තව එකකින් ගන්නවා. එක එක සයිස් බොබින් දානකොට හරියට ඔතා ගන්න බෑ නිකන් කැරගෙනවා. ඒක නිසා වයින්ඩර් එක ගන්නකොට මේ ස්ප්‍රින් එක තියෙන ස්ප්‍රින් එකකින් ලොක් වෙන මේක මේ ඇතුළට බහිනවා. බෑලා බොබින් එක ඔතා ගන්න මේ නවත්ත ගන්නවා. ඉතින් ඒ විදිහේ කම්බිය කියන එකක් ගන්න දෙකට මැද්දෙන් පළපු ඒවා ගන්න එපා. ඊට පස්සේ තව කාරණාවක් තියෙනවා. මම ඒකත් පෙන්නන්නම්. වයින්ඩර් එක ගන්නවොත් මොකද්ද ගන්නෙ? අර දෙකට මැද්දෙන් කූර පල්ලා තියෙන එක නෙමෙයි අපි ගන්නෙ. අපි ගන්න ඕනේ ස්ප්‍රින් එකකින් බොබින් එක තද කරගන්න ටයිප් එකේ හොඳ ක්වොලිටි එකක් තියෙන වයින්ඩර් එකක්. ඊට පස්සේ බොබින් වලක් තියෙනවා ගොඩක් වෙනස්කම්. දැන් අපිට සාමාන්‍යයෙන් දකින්න තියෙනවා මෙන්න මේ විදිහේ බොබින් එකක්. මේකේ මෙතන කට් එකක් නැහැ. ඒ වගේම තමයි මේක. මේකේ කට් එකක් තියෙනවා. මේකෙත් කට් එකක් තියෙනවා. මේකේ වටේම හිල් තියෙනවා. කට් එකකුත් තියෙනවා. මේ ටයිප් එකේම කට් එක නැති හිල් තියෙන එකකුත් තියෙනවා. එතකොට ඕක එක එක්කිනා කායෙන් හරි ඇහුවත් සමහර කර එක එක්කිනා හිතන් ඉන්නවා මා හිල් තියෙන එක තමයි හොඳ. ඊට පස්සේ හිල් තියෙන එකේ හිල තියෙනවා අනේ තියෙන්නේ. මේ හිල් තියෙන කට් එක නැති එක. මේක හොඳ කියලා. එතකොට දැන් මේ තියෙන්නේ මේ බොබින් එක කට් එක නෑ නමුත් හොඳ ක්වොලිටි බොබින් එකක්. ක්වොලිටි එක හොඳයි. මේකේ කට් එක තියෙනවා නමුත් මේක ටිකක් බාල මැටීරියල් එකෙන් හදපු එකක්. මේකේ කට් එක තියෙනවා නමුත් මේක ක්වොලිටි එකක් නෙමෙයි. එතකොට මේක තියෙනවානේ. මේකේ කට් එකක් නැහැ. නමුත් මේක හොඳට හයියයි. ඒ වගේ බොබින් එක. ඉතින් දැනට මාකට් එකේ තියෙන මේ හොඳම එක තමයි මෙන්න මේ වගේ ප්ලේන් බොබින් එකක් තියෙනවා. ඒ කියන්නේ සිදුරු නැති මේ විදිහට කට් එක තියෙන ඇලුමිනියම් බොබින් තියෙනවා. මේකත් ඇලුමිනියම් එකක් නෙමෙයි. ගොඩක් වෙලාවට අපි ඇලුමිනියම් එක හොඳ නැහැ කියලා හිතලා නොගෙන ඉන්නවා. ඒකට වඩා ඇත්තටම මේ ඇලුමිනියම් බොබින් එකට මම දැකලා තියෙන කියන්නේ මම වැඩ කරනකොට මම දැකලා තියෙන දේ තමයි ඇලුමිනියම් බොබින් ලෙඩ දෙනවා අඩුයි. ඇලුමිනියම් මේ කට් එක තියෙන බොබින් එක ගන්න. ඇලුමිනියම් බොබින් එක ගත්තම එකක් බර නැහැ. එතකොට අපි හරි විදියට ඔතලා තියෙනවා නම් හරි පැත්තට දාලා තියෙනවා නම් කිසිම ගැටලුවක් නැතුව ඇලුමිනියම් බොබින් එක මේ වගේ පෙනුම තියෙන ඇලුමිනියම් වලින් හදලා තියෙන මේ වගේ කට් එකේ තියෙන බොබින් එක ගන්න එක ගොඩක් සාර්ථකව වැඩ කරනවා. ඉතින් ඒකෙන් කරදරයක් නැතුව මහ ගන්න පුළුවන් අනිත් බොබින් වලට වැඩිය. බොබින් ගන්නකොට ක්වොලිටි අතර ගත්තාම තේරෙනවා දැන් මේ බොබින් ගත්තාම අතට මේක නම් හොඳ ක්වොලිටි බොබින් එකක් කියලා තේරෙනවා අපිට සාමාන්‍යයෙන් ඒ දැනුම කියන්නේ ඒ වගේ පොඩි දෙයක් තේරුම් ගන්න පුළුවන්. හොඳ ක්වොලිටි ඇලුමිනියම් මේ කට් එක තියෙන බොබින් එකක් ගන්න. ඒ බොබින් එක හොඳට එතෙනවා. අපි ඔතන්න ගියාම දැන් අපි මේ වයින්ඩර් එකට දානවානේ වයින්ඩර් එකට දාපුවාම මේ කට් එක ඇතුළට අර මං කිව්වේ අර මේ තියෙන ස්ප්‍රින් එක ඒක තද වෙනවා. එතකොට කිසිම අවුලක් නැතුව ඒකාකාරී විදිහට බොබින් එක එතෙනවා. දැන් අපි ගොඩාක් වෙලාවට ගණන් ගන්න නැහැ. දැන් හෙන මැහුම් කාර්යය අවුරුදු 20 30 මම මැහුම් කාර්යයත් බොබින් එකනේ ඔක මොකක්ද කියලා එහෙම එතකොට යම්කිසි ගැටලු සමහරක් වෙලාවට ඇති වෙන වෙලාවල් තියෙනවා. ඒක නිසා බොබින් සහ බොබින් වයින්ඩර් ඉතාමත් වැදගත්. වයින්ඩරේ තෝරගන්නකොට අර මං කිව්ව විදිහට තෝරගන්න. හිර වුණාම මේ විදිහට ගලව ගන්න. ඉඳලා හිටලා මේවට තෙල් චුට්ටක් දාන්න. බොබින් නතරකට අනිවාර්යයෙන් මෙතනින් දාලා ඔතන්න. ඒක අතිශයම වැදගත් දෙයක්. ගොඩක් අය අමතක කරලා දානවා ඒ කාරණාව. ඉතින් තව වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එන්න. කරුණාකරලා channel එක subscribe කරන්න. මොකද මට මේ වැඩේ දිගටම කරගෙන යන්න හිතෙන්නේ එතකොට. නැත්තම් මට මේක නවත්තලා දාන්න හිතෙනවා.